Dear valued customer, welcome to Manjul Property YouTube channel www.youtube.com. ආයුබෝවන් මගේ යාළුවෝ සියලු දෙනාටම 2025 6 වෙනි මාසේ 7 වෙනි සෙනසුරාදා දවසේ මං ඔයාලට ගේනවා රාගම නගරයට මිනිත්තු 10ක කඳාන නගරයට මිනිත්තු 15ක දුරින් රාගම කඳාන 370 බස් පාරෙන් බටුවත්ත හන්දියෙන් රාගම බටුවත්ත හන්දියෙන් 1,125ට බ්‍රෑන්ඩ් නිව් සුපිරි නිවසක්. ඉතින් මේක තනි මහල් මොඩර්න් ටයිප් එකට හදපු 1,125කට දෙන සුපිරි තනි මහල් නිවසක්. මේ නිවසේ ඉදිරිපස පෙනුම. ඉතින් මේ නිවසේ ඉදිරිපස පෙනුම බලනකොට ඔයාලට පේනවා අමානෝ වැහිපීලි දාලා ෆිනිෂින් වහලකින් සමන්විත වැරැන්ඩා එකකින් සමන්විත මැලේසියන් තනපත් සවි කරලා ඉතාමත් ගෘහාලංකාර නිර්මාණශීලීව ඉදි කරවා තියෙන ලස්සන සුන්දර ගෙවත්තක් සහිතයි කියලා. ඉතින් මේ තියෙන්නේ ෆිනිෂින් වහල සහිත ඉදිරිපස වැරැන්ඩා ඒරියා එක. ඉතින් ඔයාලට නිවසේ අනිත් පැත්තට ගිහිල්ලා බැලුවොත් මෙන්න මේ ආකාරයට ගාඩන් එක හා නිවසේ පැති පෙනුම ඔයාලට දැක බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ තියෙන්නේ ෆිනිෂින් වහලකින් සමන්විත වැරැන්ඩා ඒරියා එකේ ඉදිරිපස මේන් ඩෝ එක. ඉතින් මේන් ඩෝ එක කියන්නේ ප්‍රධාන දොරටුව. ප්‍රධාන දොරටුව ඕපන් කරගෙන අපි ඇතුළට ආවට පස්සේ මෙන්න මේ වගේ ෆුල් ලංකා ටයිල්ස් භාවිතා කරලා ෆුල් ටයිල් කරලා ෆිනිෂින් වහලකින් නිමා කරපු ප්‍රධාන සාලය දැක බලා ගන්න ලැබෙනවා. වීඩියෝ එක අතර වාරේ හැමදාම වගේ මතක් කරනවා ඔබට අවශ්‍ය නිවසක් ඉඩමක් මිලදී ගැනීමට හා විකුණා ගැනීමටත් අප හා දිගටම සම්බන්ධ වෙන්නත් පහත සබ්ස්ක්‍රයිබ් බටන් එක සබ්ස්ක්‍රයිබ් කරලා මෙන්න මේ පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් කියන නොටිෆිකේෂන් එක මෙන්න මේ විදියට දාගන්න. එතකොට ඕල් කියන නොටිෆිකේෂන් එකට දැම්මම ඔයාලට පුළුවන් අපි අප්ලෝඩ් කරන අලුත්ම වීඩියෝ ළඟටම ගෙන්න ගන්න. නිවසක් ඉඩමක් විකුණා ගන්න මිලදී ගන්න මෙන්න මේ තිරේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. අපි යමු ඉතුරු විස්තර බලන්න. ඉතින් මේ තියෙන්නේ නිවසේ ප්‍රධාන සාලය. මේකේ ටීවී බලන්න වෙනම ඒරියා එකක්, සෝෆා සෙට් ඒරියා එකක් වගේම කෑම ගන්න වෙනම ඩයිනින් ඒරියා එකක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට කියන්න මේ නිවස සම්පූර්ණයෙන් ෆුල් ටයිල් කරලා තියෙන ලංකා ටයිල්ස් භාවිතා කරලා. ඒ වගේම ෆුල් ෆිනිෂින් වහලයකින් සමන්විතයි. ඒ කියන්නේ සිවිලින් නෙමේ ෆිනිෂින් වහලයක් තියෙන්නේ. සම්පූර්ණ රිපෙයාර් නම් ඉතින් සෑහෙන්න අඩු නිවසක්. මොකද මේක බ්‍රෑන්ඩ් නිව් නිසා ඔයාලට මේ ෆිනිෂින් වහල නිසා ලංකා ටයිල්ස් භාවිතා කරලා නිමා කරලා තියෙන නිසා අනිවාර්යෙන් අවුරුදු 35ක් 40ක් 50ක් විතර කිසිම කරදරයකින් තොරව ජීවත් වෙන්න පුළුවන්. මේ නිවසේ තියෙනවා බෙඩ්රූම්ස් තුනක්. මේ තියෙන නිදන කාමර තුන. මේ නිදන කාමර තුන හොඳ විශාලත්වයෙන් පිරි හොඳ ඉඩකඩ සහිත නිදන කාමර තුනක් තමයි තියෙන්නේ. ඉතින් මේ නිදන කාමර තුන ගැන කිව්වොත් එකක් වර්ග අඩි 12යි 12, අනිත් එක 12යි 11, අනිත් එක 12යි 10 වගේ වර්ග අඩි වලින් ගත්තොත් බෙඩ්රූම් තුනේ සයිස්. ඉතින් මේ තියෙන්නේ පැන්ට්‍රිය සහිත මුළුතැන් ගෙය. මේකේ ඔයාලට අඩුපාඩුක තියෙන්නේ පැන්ට්‍රි කබඩ් සවි කරගෙන ඇවිල්ලා කිරි උතුරලා පදිංචි වෙන්න. මේක බ්‍රෑන්ඩ් නිව් නිවසක්. මේක පදිංචි වෙලා වගේ ඉන්නේ මේ නිවස සනා නිම කරන අය. හරියටම මාස 3යි නිවස හදලා. ඉතින් මේ තියෙන්නේ බාත්රූම් එක. නිවස තුලම අගනා රොසෙල් ෆිටින්ග්ස් භාවිතා කරලා අංග සම්පූර්ණ නිමා කරන ලද බාත්රූම් එකකින් සමන්විතයි. ඔන්න මං සියලු විස්තර කිව්වා. දැන් මං දාන විස්තර හොඳින් කියවලා බලලම දුරකථන ඇමතුමක් ලබා දෙන්න මතක තියාගන්න. ඉතින් යාළුවනේ නිවසේ සම්පූර්ණ විස්තර හොඳින් කියවා බලා අමතන්න කාරුණික වෙන්න. අලුත්ම අලුත් අංග සම්පූර්ණ තනිමහල් නිවසක් මේක. මෙන්න විස්තර. පර්චස් හය මාරක සින්නක්කර ඔප්පුව සහිත බිම් කොටසක තමයි මේ නිවස ඉදි කරවා තියෙන්නේ. ඉතාමත් ලස්සන සුන්දර ගෙවත්තක් තියෙනවා මැලේසියන් තනපත් සහිත. වාහන දෙකක් පහසුවෙන් නවතා ගන්න පුළුවන් ඇරේන්ජ් කරගෙන ඒ වගේම පහසුවෙන් නැවතීමට හැකියාව තියෙනවා වගේම වැරැන්ඩාවක් තියෙනවා මේ නිවසේ ඉදිරිපස පෙනුමේ වැරැන්ඩාවක් තියෙනවා. ඒ වැරැන්ඩාවට අමතරව විශාල ප්‍රධාන සාලයක්, නිදන කාමර තුනක් වගේම කෑම ගන්නා ස්ථානයකින්ද සමන්විතයි. ඒ වගේම තමයි අනර්ඝ මුළුතැන් ගෙයක් තියෙනවා. පැන්ට්‍රි කබඩ්ස් පෙළක් විතරයි සවි කරගන්න තියෙන්නේ. ඉතින් ඒකත් කරලා දෙන්න පුළුවන් යම්කිසි මුදලක් වැඩි වෙනවා. ඉතින් නාන කාමර එකක් තමයි තියෙන්නේ. ඒ වගේම නිවස ඇතුළෙමයි ඒක තියෙන්නේ. ෆුල් ටයිල් කරලා ෆිනිෂින් වහලකින් නිමා කරලා තියෙනවා. ඒ වගේම ජලය හා විදුලිය සියලු පහසුකම් සහිත මේ නිවසට පැමිණීමට පුළුල් ප්‍රවේශ මාර්ගයක්ද සහිතයි. වැදගත් අසල්වැසි නිഷ്කලංක වටපිටාවක් තමයි තියෙන්නේ. බටුවත්ත නගරයට දුම්රිය පොළට බැංකුවලට මීටර් 300යි. ඒ වගේම රාගම කඳාන ප්‍රධාන බස් පාරට ඇවිදින දුරක් තියෙන මීටර් 150යි. රාගම නගරයට කිලෝමීටර් තුනමාරයි. ඔයාලට මිනිත්තු 5කින් 10කින් ළඟා වෙන්න පුළුවන්. කඳාන නගරයට මිනිත්තු 10යි. මැසනඩ් විදුහලට, OKI විදුහලට කිලෝමීටර් තුනමාරක් 4ක් වගේ තමයි තියෙන්නේ. මිනිත්තු 5කින් වගේ ළඟා වෙන්න පුළුවන් ජාත්‍යන්තර පාසල් වලට. ඒ වගේම ජායල නගරයට අධිවේගී පිවිසුමට මිනිත්තු 15කිනුත් ළඟා වෙන්න පුළුවන්. සියලු පහසුකම් සහිත බැංකු, රෝහල්, සුපර් මාකට්, පාසල්, පල්ලි, පන්සල් මිනිත්තු 10ක අතේ දුරින් තමයි තියෙන්නේ. ඉතින් මේ නිවස ඔයාගේ කරගන්න දැම්ම දුරකථන ඇමතුමක් ලබා දෙන්න අප ආයතනයේ මේ දුරකථන අංකයට 071 5 903 663 අපේ දුරකථන අංකය හා WhatsApp. WhatsApp නම්බරය. නිවසේ අවසන් මිල කියන්නේ 125යි. මේක පැවති මිල වුණේ 135යි. මේ වෙනකොට 10ක් අඩු කරලා තියෙනවා. ඉතින් ඔයාගේ කරගන්න බ්‍රෑන්ඩ් නිව් නිවස 125කට. හැබැයි දෙන්නේ අත්පිට මුදලට පමණයි. ඔන්න මතක් කරා, කිව්වේ නෑ කියන්න එපා. ලෝන් වලට නම් දෙන්නේ නෑ. කෝල් ගන්න එපා ලෝන් වලට. ඉතින් ඉතින් සියලු විස්තර මතක් කරමින් සමුගන්න කලින් මතක් කරනවා, Manjula property real estate life in the dream home. ඔයාලගේ සිහින නිවසට පාර කියන තැන වගේම ඔයාලට නිවසක් ඉදමන් විකුණා ගන්න නියම දේපළ වෙළඳාම් ආයතනය. 17 වසරක පළපුරුදු සේවාවක් සහිත අපව සම්බන්ධ කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ විකුණන්න තියෙන ගම්පහ දිස්ත්‍රික්කය තුල ඕනම නිවසක් ඕනම ඉඩමක් අප හා ඉක්මනින්ම විකුණා ගැනීමට. ඒ වගේම ලංකාවේ ඕන තැනකින් ඔයාලට නිවසක් ඉඩමක් වැඩියෙන්ම ගම්පහ දිස්ත්‍රික්කය තුල නිවසක් ඉඩමක් මිලදී ගන්න අපව සම්බන්ධ කරගන්න පුළුවන්. අමතන්න 075 903 663 අපේ දුරකථන අංකයට. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.